Hello everyone! අද අපි ඇවිත් තියෙන්නේ ජපන් වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක අරන්. ඉතින් අපේ කලින් වීඩියෝස් බලලා නැත්නම් Uditha Zara YouTube channel එකට ගිහින් ඒ වීඩියෝස් අනිවාර්යෙන් බලන්න. ජපානයට යන කෙනෙක් අනිවාර්යෙන්ම යන ශ්‍රීන්ට විහාරස්ථානයක් වන මේසි ජින්ජු ශ්‍රයින් එකට තමයි අද අපි ඕගොල්ලන්ව එක්ක ඇවිත් තියෙන්නේ. මේ පන්සල පිහිටලා තියෙන්නේ ජපානයේ ටෝකියෝ වල හතවත විදියට සැලකෙන ශිබුයා වල. හැබැයි මේ වීඩියෝ එක බලන ඔයාලා වගේම අපිත් ගොඩක් පුදුමයටපත් වුණා. ටෝකියෝ වගේ බිල්ඩින්ග්ස් වලින් පිරුණු සිටි එකක් මැද්දේ මේ තරම් විශාල රූෆ්ස් එකක් ලක්ෂ ගාණක් තියෙන කැලයක් තියෙන්න පුළුවන්ද කියලා. ඒක වෙනස්ම අත්දැකීමක්. මෙම විහාරස්ථානයේ 1920 දී මේරි රජුටත් ශොකෙන් රැජිනටත් ගෞරවයක් වශයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එම ස්ථානයට ඇතුල් වෙනකොටම දකින්න ලැබෙන ලී ගේට්ටුව සයිප්‍රස් සහ කොපර් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මීටර් 12ක් උස මේ ගේට්ටුව මීටර් 17ක් පළලයි. මේ ගේට්ටුව ජපානයේ තියෙන විශාලතම ලී වලින් නිර්මාණය වුණු ටෝරි ගේට් එකක් විදිහට හැඳින්වෙනවා. තවත් මේ වගේ ජපානයේ ලස්සන වීඩියෝස් වගේම ට්‍රැවල් වීඩියෝස් බලන්න අපේ Uditha Zara YouTube channel එකට එකතු වෙන්න. subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. තවත් ලස්සන ජපානයේ වීඩියෝ එකකින් අපි ආයෙමත් හම්බ වෙමු.